සුබ දවසක් යාළුවනි. අද අපි ගෙනල්ලා තියෙනවා අතින් පොඩි ගාණක් දීලා ගන්න පුළුවන් ඩොල්ෆින් වෑන් කීපයක්ම. මේ වෑන් එක 251 නම්බර් දිග දොර 4 වෑන් එකක්. LH 113 chassis, 3L engine, adjustable seat, alloy wheel, Android system, subwoofer, body පීලි හොඳටම තියෙනවා. ඔරිජිනල් වෑන් එකක්. ටයර් බැටරි හොඳයි. හොරණ තමයි මේ වාහනේ තියෙන්නේ. අතින් ලක්ෂ 14ක් දීලා ගන්න පුළුවන්. මුළු මුදල වෙන්නේ ලක්ෂ 64යි 50යි. වැඩි දුර විස්තර දැනගන්න තිරයේ දිස්වන අංකයට ඇමතුමක් ගන්න. මේ ඩොල්ෆින් වෑන් එක 57 වෑන් එකක්. LH 113 chassis. දිග දොර 4 වෑන් එකක්. 1992 නිෂ්පාදිත 1995 රෙජිස්ටර් වෑන් එකක්. Alloy wheel, 3L engine, original body පීලි. අතින් ලක්ෂ 12ක් දීලා ගන්න පුළුවන්. මුළු මුදල වෙන්නේ ලක්ෂ 57යි 75යි. වැඩිදුර විස්තර දැනගන්න තිරයේ දිස්වන අංකයට ඇමතුමක් ගන්න. මේ ඩොල්ෆින් වෑන් එක 1998 නිෂ්පාදිත 2003 රෙජිස්ටර් වෑන් එකක්. HG number, 3L engine, flat roof, දොර 4, manual, alloy wheel, adjustable seat, dual AC, remote key, GL කණ්ණාඩි, බොඩි පීලි 100%යි, එන්ජින් රනින් හොඳටම හොඳයි. ඇම්බිලිපිටියේ තමයි මේ වාහනේ තියෙන්නේ. අතින් ලක්ෂ 20ක් වගේ දීලා ගන්න පුළුවන්. වැඩි දුර විස්තර දැනගන්න තිරයේ දිස්වන අංකයට ඇමතුමක් ගන්න. මේ ඩොල්ෆින් වෑන් එක 56 නම්බර් වෑන් එකක්. දිග දොර 4. LH 113 chassis. 3L engine. Original van එකක්. බොඩි පීලි හොඳටම තියෙනවා. ඇලෝ වීල්, ටයර් බැටරි හොඳයි. 1991 නිෂ්පාදිත වෑන් එකක්. කෑගල්ලේ තමයි වෑන් එක තියෙන්නේ. වැඩිදුර විස්තර දැනගන්න තිරයේ දිස්වන අංකයට ඇමතුමක් ගන්න. මේ වගේ තවත් වටිනා වාහන ගැන දැනගන්න අපේ ලාභ සේල් YouTube channel එක subscribe කරන්න.